සුබ දවසක් හැම දෙනාටම. ඔයගලන්ට මේ පේන මැණික් ගල ඇත්තටම පளிඟු කුලයේ මැණික් ගලක්. විශේෂයෙන් මං ඔයාලට මේක පෙන්වන්නේ මේ වගේ මැණික් ගල් ගොඩාක් වීඩියෝස් සහ ෆොටෝස් මට දානවා. මේ මොකක්ද කියලා අහලා. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න මේ වගේ මැණික් ගල් පளிඟු කුලයට අයිති වෙන්නේ ක්වාට්ස් කියලා අපි කියනවා. ඉතින් මේකේ ලොකු වටිනාකමක් නැහැ. නවක අය සහ මේ මැණික් ගැන ආසාවෙන් ඉන්න අය මතක තියාගන්න. මේ වගේ පිරිසිදු ආවත් මේ වගේ ප්‍රමාණයේ පොඩි ගල් වලට ලොකු වටිනාකමක් නෑ. ඇත්තටම මේකෙන් තමයි චූඩාමාණික්‍ය නිර්මාණය කරන්නේ. ඒකට අපි ටිකක් මීට වඩා පිරිසිදු ලොකු ගල් තමයි භාවිතා කරන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ හොඳින් මතක තියාගන්න මේවා ගොඩක් වටින ගල් නෙමේ. දැන් මේ ගලම දම් පාටට හම්බෙන්න පුළුවන්, කහ පාටට හම්බෙන්න පුළුවන්. එතකොට මීට වඩා තරමක් මේක වටිනවා. නමුත් ඒත් ලොකු වටිනාකමක් ගෙන දෙන්නේ නැහැ මේකෙත්.